අද දෙමළ තුන්වෙනි ශ්‍රේණියේ පාඨමාලා 52 ගැන බලමු. Let's see Tamil grade 3 lesson 52. Today தமிழ் மூன்றாந்தர பாடங்கள் பாடம் 52 பற்றி இன்று பகත වචන එකට ලියමු. Let's write the following words together. பின்வரும் சொற்களை சேர்த்து எழுதுவோம். மா එකතු කරන්න ඕනේ මෑරම්. யானை தந்தம். நாய் குட்டி. கடல் நீர். நீலம் வான். බලන්න නැතුව උත්තර මම දීලා තියෙන්නේ උනට උත්තර බලන්න නැතුව ඕගලන් තනියම ලියන්න බලන්න. ඔන්න ඒවට උත්තර දීලා තියෙනවා මා මැරම් එකතු වුණාම මා මැරම්. යානයි තන්දම් එකතු වුණාම මැද්දෙන් යානයි තන්දම් කියලා එන්නේ. මැදට උත් එකතු වෙනවා. නායි කුට්ටි කිව්වම නායි කුට්ටි. කඩල් නීර් මොකක්වත් එකතු වෙන්නේ නිකම්ම කඩල් නීර්. නීලම් වානම් එතකොට කොහොමද එන්නේ? එතකොට අර නැති වෙනවා. නීල වානම් කියලා එන්නේ. සමහර ඒවට දැන් ඕගොල්ලෝ මේකෙන් පේනවා සමහර ඒවා එහෙමම ලියනවා. මාමරම් මාමරම් එහෙමම ලිව්වා. කඩල් නීර් එහෙමම ලිව්වා. ඒ වුණාට බලන්න යානයි තන්දමුත් එක්ක යානයි තන්දම් කියලා එන්නේ. උත් එකතු වෙනවා. ඒ වගේ නායි කුට්ටි උක් නායි කුට්ටි කියනකොට උක් එකතු වෙනවා. නීලම් වානම් කියනකොට එක නැති වෙනවා. ඕගොල්ලන් ඒව හොඳට බලා ගන්න. වෙනදා වගේම මම ඕගලන්ට තේරුම දීලා තියෙනවා ඉංග්‍රීසියෙන්යි සිංහලෙන්යි. දැන් අපි බලමු මාමරම් කියන්නේ අඹ ගස. මේවා සේරම ඕගලන් දන්නවා. ඒ වුණාට මම රිපීට් කරනවා මෙතන. මාමරම් කියන්නේ අඹ ගස මැංගෝ ට්‍රී. යානයි තන්දම් කියන්නේ ඇද්දල ටස්ක්. නායි කුටි කියන්නේ බලු පැටියා පපි. කඩල් නීර් කියන්නේ මුහුදු ජලය sea water. නීල වානම් කියන්නේ නිල් අහස blue. මෙතන කියලා තියෙන්නේ පහත වචන වෙන් කර ලියමු. Let's separate the following words. පින්වරම් சொற்களை பிரித்து எழுதுவோம். ඒ කියන්නේ මොකද? තේන් කූඩු. තේන් කූඩු කොහමද හැදෙන්නේ? තේනුයි එකතු කරන්න ඕනේ කූඩු. එකතු වුණාම තේන් කූඩු. ඒ වගේ ඔයගලන්ට ලියන්න කියලා තියෙනවා. මෙතන මම උත්තර දීලා තියෙනවා. තේන් කූඩු කිව්වම කොහමද වෙන් කරලා තියෙන්නේ? එතන වචන දෙකක් තියෙනවා. එකක් තමයි තේන් අනිත් එක කූඩු. තේන් කූඩු. දෙවෙනි එක පාලයි වෙනම්. එතන දෙකක් තියෙනවා. එකක් තමයි පාලයි අනිත් එක වෙනම්. මේ දෙකම වෙන් කරන්න ඕනේ. සෙපරේට් කරන්න ඕනේ. පාලයි වෙනම් එකකින්. මැරප් පොන්දු කිව්වම මැරප් පොන්දු කියලා ලියන්නේ. මැරම් පොන්දු. ඒ දෙකම එකතු වෙන්න ඕනේ. එහෙම තමයි වෙන් කරන්න ඕනේ. මුට් සෙඩි කිව්වම මුට් සෙඩි කියලා ලියන්නේ. මුල් සෙඩි. මැරම් කොත්ති කිව්වම මැරම් කොත්ති කියලා ලියන්නේ. අර තේන් කූඩු ලිව්වේ එමය. තේන් කූඩු. පාලයි වෙනම්. ඒව මොකක්වත් වෙනස් කරන්නේ නැතුව වචන දෙක එමම ලිව්වා. මෙතන පොඩි වෙනසක් වෙනවා. මැරම් කොත්ති කිව්වම මැරම් කොත්ති. මුට් සෙඩි කිව්වම මුල් සෙඩි. මැරප් පොන්දු කිව්වම මැරම් පොන්දු. ඒක හොඳට ඕගොල්ලන් බලා ගන්න. වෙනදා වගේම මම සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි දීලා තියෙනවා. පළවෙනි එක බලමු. තේන් කූඩු කියන්නේ ඕගලන්ට මේව සේරම අලුත්. මේ වචනවල සේරම අලුත්. තේන් කූඩු කියන්නේ මීවද the beehive. දෙක පාලයිවනම්. පාලයිවනම් කියන්නේ කාන්තාරය. තුන මැරප් පොන්දු. මැරප් පොන්දු කියන්නේ ගස් බෙනයක් tree hole. හතර මුට් සෙඩි. මුට් සෙඩි කියන්නේ කටු ගහ. ඒ කියන්නේ thorn tree. පහ මැරම් කොත්ති කොට්ටෝරුව. wood pecker කියලා කියන්නේ. මෙතන කියලා තියෙන්නේ හිස් තැන්වල සුදුසු අකුර ලියන්න. fill in the appropriate letter in the blank. வெற்று இடத்தில் பொருத்தமான சொல்லை எழுதுங்கள். කාහම් වසිකම ඉඩම්. මොකද්ද කියලා ඕගොල්ලන්ගේ අන්තිම අකුර දීලා තියෙනවා. ඕගොල්ලන් පළවෙනි අකුර විතරයි මෙතන පුරවන්න තියෙන්නේ. කාහම් වසිකම ඉඩම්. வண்டி இழுப்பது. துன்வெனி එක. வெப்பம் என்பதன் மறுபெயர். மனிதன் வாழும் இடம். பெண்கள் காதில் அணிவது.
ඕගලන්ට දැන් ටික අකුරු දන්න නිසා වචනවල දන්න නිසා පොඩ්ඩක් දන්නවා. කාහම් වසික්කම් ඉඩම්. ඔව් කාකා කොහෙද ඉන්නේ? අන්න ඒ වගේ ඕගලන් පොඩ්ඩ දැන් දන්නවා. හරි? ඒක තියාගෙන පුළුවන් තරම් උත්සාහයක් ගන්න මේවා පුරවන්න. මේකේ දැන් මම සිංහල තේරුම දීලා තියෙනවා. කාහම් වසික්කම් ඉඩම් කියන්නේ කපුටා ජීවත් වන ස්ථානය. කූඩු උත්තරේ කූඩු. වண்டி இழுப்பது கரத்தை அதின சதா කවුද? මාඩු. வெப்பம் என்பதன் மறுபெயர். රස්නයට තවත් නමක්. සූඩු. මැනිදන් வாழும் இடம். මිනිසුන් ජීවත් වන ස්ථානය මොකද්ද? வீடு. பெண்கள் காதில் அணிவது මොකද්ද? කාන්තාවන් කනේ පළඳි. මොකද්ද? තෝඩු. අන්න ඒ ටික තමයි ඔයගලන්ට ඉස්තන් පුරවන්න කියලා තියෙන්නේ. මෙතන මම ඉංග්‍රීසි තේරුමක් දීලා තියෙනවා. කාහම් වසික්කම් ඉඩම්, the place where the crow lives. வண்டி இழுப்பது who pulls a cart. வெப்பம் என்பதன் மறுபெயர் another name for heat. மனிதன் வாழும் இடம் place where people live. பெண்கள் காதில் அணிவது women wear in the ears. උත්තර මම ඕගලන්ට දැන් මෙතන ලියලා තියෙනවා. කාහම් வாழும் இடம் கூடு. வண்டி இழுக்கும் விலங்கு மாடு. வெப்பத்தின் மற்றொரு பெயர் சூடு. மக்கள் வசிக்கும் இடம் வீடு. பெண்கள் காதில் අනිවද තෝඩු. හරිද? ඔන්න ඔය ටික තමයි උත්තර. මෙතන කියලා තියෙන්නේ අපි සමාන පද යා කරමු. let's connect synonymous. ஒத்த கருத்துச் சொற்களை இணைப்போம். මේ පැත්තේ දීලා තියෙන්නේ ආරම්භිතල්, ආනවම්, මනම්, වහමාහ, නිච්චයම්. ආයි කියවන්නම්. ආරම්භිතල්, ආනවම්, මනම්, වහමාහ, නිච්චයම්. අනිත් පැත්තේ කියලා තියෙන්නේ විරයිවාහ, කට්ටායම්, தொடங்குதல், கர்வம், உள்ளம். ආයි කියනවනම් විරයිවාහ, කට්ටායම්, தொடங்குதல், கர்வம், උල්ලම්. එතකොට ඕගලන්ට තියෙන්නේ මේ පැත්තේ තියෙන වචන වලට සමාන පද අනිත් පැත්තේ ඉඳලා හොයලා ඒක යා කරන්නයි තියෙන්නේ. මෙතන මම ඕගලන්ට උත්තර යා කරලා පෙන්නලා තියෙනවා. මේවා සාමාන්‍යයෙන් ඕගලන් දන්නේ නැති නිසා පොඩ්ඩක් හොඳට පාඩම් කරගන්න. කටපාඩම් කරගත්තොත් ඒත් කමක් නැහැ. ආරම්භිතල් කියන්නේ தொடங்குதல். ආනවම් කියන්නේ කර්වම්. මනම් කියන්නේ උල්ලම්. වහමාහ කියන්නේ විරයිවාහ. නිච්චයම් කියන්නේ කට්ටායම්. ඒ ටික සමාන පද. ඒව තමයි මම මෙතන යා කරලා පෙන්නලා තියෙන්නේ. දැන් ඕගලන්ට මම මේවේ තේරුමකුත් කියලා දෙන්න ඕනේ. මෙතන මම ඕගලන්ට තේරුම සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි දීලා තියෙනවා. ආරම්භිතල් කියන්නේ ආරම්භය, getting started. ආනවම් කියන්නේ උඩඟුකම, arrogance. මනම් කියන්නේ මනස, the mind. වහමහ කියන්නේ ඉක්මනින්, faster. නිච්චයම් කියන්නේ නිසකවම, surely. එතකොට මම අද මේකට සමාන පද ආරම්භිතල් කිව්වම මොකද අපි ලිව්වේ? தொடங்குதல். එතකොට ආරම්භිතලු தொடங்குදලු දෙකම එක නිසා මම එක පැත්තකට විතරයි මම ඔයගලන්ට මෙතන තේරුම සිංහලෙන් ඉංග්‍රීසියෙන් දීලා තියෙන. අනිත් ඒවාත් ඒකමයි. ඒ කියන්නේ සමාන පදනේ. ඒක නිසා දෙකම එකයි. එක පැත්තකට විතරයි මම මෙතන ඔයගලන්ට සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි කියලා දුන්නේ. හේතුව අනිත් එකත් ඒකමයි හින්දා. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.